වෛරයෙන් වෛරය නොසන්සිඳේ. අවෛරයෙන් වෛරය සංසිඳේ. ඒ දිනවල අපගේ බුදුරජාණන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ සිටියේ. ඒ සවැත් නුවරම බොහෝම සතුටින් තරුණ මව්පිය දෙපළක් ජීවත් වුණා. ඔවුන්ට ලස්සන දරු සිඟිත්තෙක් ලැබුණා. දවසක් මේ තරුණ අම්මට පුදුම සහගත දෙයක් දකින්නට ලැබුණා. ගෙයි තොටිල්ලේ නිදා සිටි දරුවා අසල කවුදෝ කෙනෙක් සිටගෙන සිටියා. කළුම කළුයි. ලොකු ඇස් දෙකකුත් තිබුණා. දල දෙකත් එළියට ඇවිදින් තිබුණා. ඒ වෙලාවේ අම්මා බය වුණා. දරුවට අනතුරක් වෙයි කියලා කෑ ගහගෙන ගෙට දුවගෙන ආවා. එතකොටයි පැහැදිලිවම දැක්කේ ඒ යක්ෂණියක්. ඒ යකින්නි හයියෙන් hina වෙලා නොපෙනී ගියා. ළඟට ගිහින් බලන විට දරුවා මැරිලා හිටියා. ඒ යකින්නි මේ දරුවගේ ලේ බීලා. ඒ අම්මයි තාත්තයි හොඳටම ඇඬුවා. ඒ මව්පියන්ට ආයිමත් දරු සිඟිත්තෙක් ලැබුණා. අර යක්ෂණී කොහෙන් හරි මතුවෙලා එනවා. ඒ දරු සිඟිත්තවත් මේ පෞකාර යක්ෂණී බිලිගත්තා. ඒ වතාවෙත් අම්මයි තාත්තයි හොඳටම ඇඬුවා. ආයිමත් ඒ මව්පියන්ට ලස්සන දරු සිඟිත්තෙක් ලැබුණා. අම්මයි තාත්තයි හරිම බයෙන් ඉන්නේ දැන්. මෙයාලට හිතාගන්න බෑ මේ සිදුවෙන්නේ මොකද්ද කියලා. මැණිකක් වගේ ආදරයෙන් මේ දරුවව ආරක්ෂා කරගෙන හිටියා. දවසක් මේ අම්මා නාන තොටුපළට දරුවා රැගෙන ගියා. දරුවව නාවල ඉවුරින් තියලා අම්මා නාන්න පටන් ගත්තා. ඈතින් කළු පාට තිතක් වගේ දෙයක් එන හැටි එක්වරම අම්මට දකින්නට ලැබුණා. අම්මට කාරණේ වැටහුණා. අනේ මගේ පුදු සමිඳුනේ අන්න යක්ෂණී මගේ දරුවට හැගල්ලිනවා. අම්මා විදුලියක් වගේ දුවගෙන ඇවිදින් දරුවව තුරුළු කරගත්තා. එක හුස්මට පාර දිගේ දුවන්න පටන් ගත්තා. මිනිස්සුන් පුදුමයෙන් වගේ බලා ඉන්නවා. අම්මා කෑ ගහමින් පාර දිගේ දුවනවා. අනේ මගේ දරුවා බේරගන්න කවුරුත් නැද්ද අනේ. ටිකෙන් ටික යක්ෂණී අම්මා ළඟට එනවා. අම්මා කෙලින්ම දිව්වේ ජේතවනාරාමයටයි. ඒ අම්මගේ වාසනාව. මේ දරුවගේත් වාසනාව. බුදුරජාණන් වහන්සේ ධම් සභා මණ්ඩපේ වැඩ හිටියා. අම්මා විලාප තියාගෙන දුවගෙන ඇවිදින් බුදුරජාණන් වහන්සේ ඉදිරියේ මේ දරුවව තිබ්බා. අනේ මගේ බුදුරජාණන් වහන්සේ අනේ මගේ දරුවව බේරලා දෙන්න බුදුරජාණන් වහන්සේ මේ දරුවව වහන්සේට බාරයි මේ දරුවව ආරක්ෂා කර දෙන සේක්වා අනේ මගේ බුදුරජාණන් වහන්සේ යක්ෂණියක් ඇවිදින් කලින් දරුවන් දෙදෙනාම කාලා දැම්මා මගේ මේ දරුවවත් බිල්ලට ගන්න ආයිමත් ආවා. යක්ෂණිය ජේතවනාරාමයට ඇතුල් වුණේ නැහැ. දොරටුව ළඟ නැවතී හිටියා. බුදුරජාණන් වහන්සේ යක්ෂණියට කතා කළා. ළඟට එන්න කිව්වා. යක්ෂණිය බයෙන් බොහෝම තැති අරගෙන කරබාගෙන බුදුරජාණන් වහන්සේ ඉදිරියට ආවා. ඇවිදින් පැත්තකින් වාඩි වුණා. තථාගතයන්න් වහන්සේ මෙසේ වදාළා. එම්බා යක්ෂණිය දැන් නුඹ මා මේ කියන ගාථාව හොඳින් අසාගෙන ඉන්න ඕන. අර්ථය සිහි කරන්න ඕන. ඔය පෞකාර ජීවිතයෙන් නිදහස් වීමට එතකොට නුඹට පුළුවන් වේවි. මේ ළමයි මරාගෙන කන එක දැන්වත් නවත්වා දමාපන්. මේ වෛරය දිගින් දිගට ගෙනියන්න එපා. යක්ෂණිය අඬන්න පටන් ගත්තා. බුදුරජාණන් වහන්සේට වන්දනා කළා. රැස්වුණු පිරිසට මේ ගැන මහා කුතුහලයක් ඇති වුණා. මේ ප්‍රශ්නය කුමක්ද කියා කාටවත්ම තේරුනේ නැහැ. ඈත අතීතේ මිනිස් ලෝකයේ සිදු දෙයක්
භව ගණනක් තිස්සේ පලිගැනීම් වලට ගොදුරුව එන ආකාරය ගැන බුදුරජාණන් වහන්සේ කියා දුන්නා. මේක අද ඊයේ සිදු වූ දෙයක් නොවේ. එක්තරා කාලෙක මේ යක්ෂණියයි මේ අම්මයි එකම පවුලේ බිරින්දෑවරුන් දෙදෙනෙක් වෙලා හිටියා. වෙන කොහේවත් නෙවෙයි. මේ සවැත් නුවරමයි. ඒක මෙන්න මෙහෙමයි උනේ. ධනවත් කෙනෙක් එක්තරා කාන්තාවක් සමග විවාහ වුණා. නමුත් ඒ කාන්තාවට දරුවන් ලැබුණේ නැහැ. ඔහුගේ පවුලේ මව්පියන් ඒ ගැන කනගාටු වුණා. දරු සම්පත් නැති වුණොත් පරම්පරාව විනාශ වෙනවා කියලා රණ්ඩු දබර ඇති කළා. අන්තිමේදී තවත් කාන්තාවක් ගෙදරට කැන්දන් ආවා. ඒ කාන්තාවට බොහෝම සැලකිලි ලැබුණා. කලින් විවාහ වුණු කාන්තාව මෑයට ඊර්ෂ්‍යා කළා. නංගී මට නම් දරු සම්පතක් ලබන්න තරම් වාසනාවක් නැහැ තමයි. නමුත් නංගිට දරු සම්පතක් ලැබෙන්න හිටියොත් මට කියන්නකෝ මං නංගිට උදව් කරන්නම්. ටික කලකින් දෙවැනි කාන්තාවට දරු සම්පතක් පිහිටියා. ඇයට හරිම සතුටුයි. ඇය හැමෝටම කිව්වා. පළමු කාන්තාවටත් කිව්වා. එතකොට ඒ පළමු කාන්තාවගේ ඇස් රතු වුණා. මූණ පළල් වුණා. ඊර්ෂ්‍යාවක් ඇති වුණා.